නිරෝගීමත් දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස YouTube channel එකට. අද මම ඔයාලට අරගෙන ආවේ පිලිපීන් රෙසිපි එකක්. පිලිපීනයේ තියෙනවා රසම රස වට්ටක්ක කරි එකක්. ඒක හදන්නේ මුරුංගා කොලක් දාලා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නම් මේක වෙනස්ම විදිහේ රෙසිපියක්. ඔයාලට පුළුවන් මේක හදාගන්න. මම අද ඔයාලට ඉදිරිපත් කරන්නේ මේ වට්ටක්ක කරි එකේ ඔරිජිනල් රෙසිපි එක. මේක අපේ ක්‍රමයට හදලා ඔයාලට පොඩ්ඩක් වෙනස් කරගන්නත් පුළුවන්. ඒ කියන්නේ හාල් පොල් බෙදලා කොටලා දාලා මේකේ රස වැඩි කරගන්නත් පුළුවන්. ඔයාලා දන්නවා වට්ටක්ක කියන්නේ මිල අඩු වුණාට ගුණෙන් ඉතාම ඉහළ ආහාරයක්. ඉතින් මේක සතියකට සැරයක්වත් ඔයාලා අනිවාර්යෙන් ආහාරයට ගන්න ඕනේ. ඉක්මනින්ම හදන විදිහ කියලා දෙන්නම්. වට්ටක්ක ග්‍රෑම් 200ක් විතර තමයි අරගෙන තියෙන්නේ. ඒක මම මේ වගේ පොඩි කෑලි වලට කපලා තියෙනවා. මම මේකේ පොත්ත අයින් කරලා අරන් තියෙන්නේ. මෙන්න මේ විදිහට කපලා මම පොත්ත අයින් කරගත්තා. මේ පොත්ත අයින් කරගන්න එක ඔයාලා අනිවාර්යෙන් කළ යුතු නැහැ. ඔයාලා කැමති නම් පොත්තත් එක්ක උයා ගන්න පුළුවන්. මේ වට්ටක්ක කෑලි ටික මම හොඳට සෝදලත් තියෙන්නේ. මේ ටික මම පැත්තකින් තියනවා. මේ බලන්න මම මුරුංගා කොළ ටිකක් අරගෙන තියෙනවා. මුරුංගා රිකිලි 5කින් විතර සූරගත්තු කොළ තමයි මේ සෝදලා අරගෙන තියෙන්නේ. ඉතින් මුරුංගා කොළ කියන්නේ අපිට සමහර වෙලාවට නිකන් හම්බුනාට කවදාවත් වැඩිපුර ආහාරයට ගන්න පුළුවන් දෙයක් නෙවෙයි. එහෙම වුණොත් ඔයාලගේ බඩේ අජීර්ණ පවා ඇති වෙනවා. මේකේ ಗುಣ හරියට ගන්න නම් අනුමත මාත්‍රාව ගන්න ඕනේ. මුරුංගා කොළ එක්කෙනෙකුට කන්න හොඳ දවසකට ග්‍රෑම් 50ක් විතරයි. රතු ලුණු ගෙඩි 4ක් විතර මේ වගේ හීනියට ලියාගෙන තියෙනවා. කරපිංච කොළ ටිකක් අරන් තියෙනවා. සුදු ලුණු බික් 5-6ක් සුද්ධ කරලා අරන් තියෙනවා. අමු මිරිස් ඔයාලා කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. මම මෙතන කරල් 2ක් විතර දෙකට පළලා අරගෙන තියෙනවා. අවශ්‍ය පමණට ලුණු ඕන වෙනවා. ඒ වගේම අපිට පොල් කිරි ඕන වෙනවා. පොල් මිටි කිරි තමයි කෝප්ප එකක් අරගෙන තියෙන්නේ. මේක මිලිලීටර් වලින් ගන්නවා නම් මිලිලීටර් 250ක් විතර. කෑලි මිරිස් තේ හැඳි එකක් අරන් තියෙනවා. එතකොට ගම් මිරිස් ඇට 10ක් 15ක් වංගෙඩිය දාලා තලලා තමයි මේ විදිහට අරගෙන තියෙන්නේ. කහ කුඩු තේ හැඳෙන් 3 කාලක් විතර තමයි අරන් තියෙන්නේ. ගොඩක් අඩු ගින්දරේ තමයි මම මේ වළඳ ලිපේ තියලා තියෙන්නේ. ඒකට මම බටර් මේස හැඳි එකක් දාගන්නවා. ඔයාලට මේ බටර් වෙනුවට පොල් තෙල්, එළවලු තෙල් ඕන එකක් දාගන්න පුළුවන්. ඔයාලා බටර් පාවිච්චි කරනවා නම් ගොඩාක් අඩු ගින්දරේ තියලා බටර් කෑල්ල දාගන්න. එහෙම නැති වුණොත් එහෙම දැම්ම ගමන් බටර් කෑල්ල පිච්චිලා යනවා, පාටත් වෙනස් වෙනවා. බටර් කෑල්ල දියුණාට පස්සේ මං අබ තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. අබ තේ හැඳි ටික මේ බටර් එකේ බැදෙනකොට තමයි සුදු ලුණු ටික ගෙනල්ලා දාගන්න ඕනේ. සුදු ලුණු ටික විනාඩියක් තෙලේ බැදෙන්න දීලා ඊට පස්සේ රතු ලුණු ටික එකතු කරගන්නවා. ඒ ටිකත් විනාඩියක් විතර තෙලේ බැදෙන්න දෙන්න ඕනේ. මේ වෙලාවෙදි මම කෑලි මිරිස් ටිකයි කහ ටිකයි එකතු කරගන්නවා. ඒ ටිකත් තප්පර 30ක් විතර තියාගන්න ඕනේ. මේ වෙලාවෙදි ලුණු තේ හැඳි භාගයක් විතර එකතු කරගන්නේ. පස්සේ ලුණු මදි නම් අපිට බලලා එකතු කරගන්න පුළුවන්. අමු මිරිස් ටිකයි කරපිංච ටිකයිත් එකතු කරගන්නවා. දැන් මේ ටික ටිකක් කලවම් කරලා ඊට පස්සේ මම වට්ටක්ක කෑලි ටික එකතු කරගන්නවා. වට්ටක්ක කෑලි ටික ටිකක් කලවම් කරනවා. ඊට පස්සේ මම මේකට වතුර එකතු කරගන්නවා. වතුර කෝප භාගයකට වඩා පොඩ්ඩක් අඩුවෙන් තමයි එකතු කරගන්නේ. වට්ටක්ක කෑලි ටික අඩු ගින්දරේ තමයි තඹ ගන්න ඕනේ. ගොඩාක් වතුර දාලා වට්ටක්ක ටික තඹ ගත්තොත් එහෙම දිය රහ එනවා. මම මේක පියනෙන් වහලා ලිපේ තියනවා. විනාඩි 8කින් විතර මම පියන ඇරලා මේ බලන වතුර තව පොඩ්ඩක් ඉතුරු වෙලා තියෙනවා. මුරුංගා කොළ ටික එකතු කරගන්නවා. හාල් පොල් සුදු ලුණු අබ බෙදලා කොටලා එකතු කරගන්න අය මේ වෙලාවේදී එකතු කරගන්න. මුරුංගා කොළ ටික මෙච්චර ලොකුවට පෙනුනට බලන්න හැන්දෙන් කලවම් කරනකොට මේ කොළ ටික බොහොම පොඩ්ඩක් වෙනවා. මේ වෙලාවේදී පියනෙන් වහන්න එපා. මුරුංගා කොළ ටික විනාඩියක් විතර ලිපේ තියන්න දෙන්න. ඊට පස්සේ අයින් කරගත්තු පොල් මිටි කිරි කෝප්පේ ගෙනල්ලා මේකට මම දාගන්නවා.
කිරි ටික යන්තම් නටාගෙන එනකොට මම ගම්මිරිස් කුඩු ටික එකතු කරගන්නවා. කිරි ටික නටනකොට ලිප ඕෆ් කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට වෙනම භාජනයකට අයින් කරගත්තා. බලන්න හරිම ලස්සන කරියක් තියෙන්නේ. රසයෙන් වගේම ගුණෙන් ඉහළ කරියක්. ඉතින් මේ රස කරි එක හදලා බැලුවොත් ඔයාලා මට කමෙන්ට් එකක් තියන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ආටත් ඔයාගේ පවුලේ හැමෝටම දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා.